Hi everyone, welcome to our Luxury Sri Lanka YouTube channel. හැමදාමත්වගේ හරිම ලස්සන්ට ඉදිවෙච්ච ලක්ෂරි ගයක් ඔයාලා වෙනුවෙන් රිවියු එකක් කරන්න තමයි අද හන්සි ඔයාලව හොයාගෙන ආවේ. ඉතින් අපි අද ඇවිල්ලා තියෙන්නේ රාජගිරිය නගරයට. හරියටම කිව්වොත් රාජගිරිය කලපලුවාවේ තමයි අපි ඉන්නේ. පර්චස් 20ක් පුරා ඉදිවෙච්ච හරිම ලස්සන නිවසක් තමයි ඔයාලටත් අපි මේ රිවියු එකෙන් කරන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ ලස්සන නිවස තමයි ඔයාලා මෙන්න මේ දකින්නේ. लसन डिजन गे हेमदा निवस टेन्ट एक्सेस रोड मेमे वैट रोड निवस इवे मगल पेना एलिए मलगा हिट लसन मेट डिजन के अपेट टेन्ट मेमे लुक रोल गेट तीना गेट गावल मे विधि स्टोन फिनीशन विधि मेन मे वॉल डिजन के एलिए विस्तर बल बुहिंद वेहिकल पाकिंग बीमट गल तमेंगल पेना वाहन हतरा नवत्न पुलाइन तीन मे पे तमाइ मेन गार्डन एरिया गार्डन एरिया मैं खाली क्यूवे लसन मलपेल हिट लसन लैंडस्केप एरिया इवागे हवा स्वरू पवल कटे दस चुट के तेटिक मैं मे विद्य पुटालासइन के मे पे उगलंटे बैक यार्ड एरिया हेकिना इतना पूल लेकना इतनी पूल लेकिन मैं मे पे गे अतुंग हिल्लांटे इतना लसन पेना इतने अभी तेज मेन वेरा एरिया की उगल लसन फिनी रूफ बला पुलवा इवे मैं निवस पुरावट मेमगे कनुदाल तीनाक हिंद निवस लसन अमतर शक्ति अड्डेला तीन एह मना दपे अत बला तम सूदा ईट खाली उगल बला पुलवा मे तम अभी एंटेन तीन मेन एक्सेस डोक इतनी मम वगे हंसी वगे दिग्ने कुसर तमाइ एक्सेस डोक तीन पेना हम हईटे तीना इतनी डोक बल मगल पूरा यूर को लसन अभी इतर विस्तर बल वेलकम थैंक यू अने हरिम लसन निवस अद लक्षण श्रीलंका अभी वाले रिव्यू बेगट अरगना अवे इतनी दूर अरगन गे यूर टापल पेरन कोई तरह एलिगेंट लुक मे निवस एन के अभी सामान्य दाखने डबल हईट स्पेस हाई मे निवस उगलंट ट्रिपल हईट स्पेस इकने तट तुनक उसट उगल मेतनी बरागन पुलवा मैं सामान्य अड़ी हतली हक मेतन उसतीनो इवे मगल लसन चंडलिया बरागन पुलवां कम तीन अभी देंगे निवस लिविंग एरिया मिथन टापल पेवीन मेन लसन सोफे का प्लेस के तेना अभी फ्लो पेनो मेक संपूर्ण क्रिस्टल वाली तमाइ निमेला क्रिस्टल टाइल तमाइ मेक यूज के लिए मे पत्र अभी स्टेप नगिन आवट बस तीना चेका रजनक वाड़ी बोला चेका वाड़ी मे मंगल गिदर लसन पे हाई अब इन गिदर डाइनिंग एरिया अच्छे मिथन टाहम तोगल पुटू पुटू अटाक तीन एलिगेंट लुक डाइनिंग टेबल लेकिन प्लेस के लिए तीन इवके मिथन उड़वेल तीन लसन लाइटिंग प्लेस तीन अभी मैं निवस पूरा मम दर विशेषत् हर में लसन मे गिदर लाइटिंग डिजाइन तीन इवे मे विधि स्टेप्स लाइट उगे सीरी प्लेस तीन इट अमतर उगल सीरी बलू बलागन पुलवा लसन मोल मतम ये लाइट प्लेस हर मे पत्ते अभी विशेषत्ना डाइनिंग टेबल के मे पत्ते मगल वॉल डिजाइन तीन संपूर्ण टाइल की एक वॉल टाइल मेन मेतन फिनी तीन उगल अल्लू मेन मेवागे ओल इतनी मेतन पड़ी रफ् फिरी तीरता मेन मे टाइल डिजाइन तीन मेन मे विधि उगल पूल एरिया इंटरना हेकिया मम हिता अड़ी विसीपाक दिग पूल तमाइल तीन
ඒ වගේම එහා පැත්තේ කෙරවල ඔයගලන්ට චයා එකකුත් තියෙනවා. ඉතින් මේ පැත්ත මං හිතන්නේ පෙන්නොත් ඔයගලන්ට මේ පැත්තත් සුවිශේෂයි. ඒකෙත් වෝල් එකේ ඔයගලන්ට වෙනම ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ග්‍රීනරි ෆීලින් එකක් එන විදිහට තමයි මේ වෝල් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඒ වගේම නිවසේ ඒ බෑක්යඩ් ඒරියක ඔයගලන්ට මේ පැත්තෙන් බලා ගන්නත් හැකියාව තියෙනවා. කෙනෙක් ගෙදර පිටිපස්සෙන් පේන්නේ කොහොමද කියලා ඔයගලන්ට මේ වගේ view එක බලා ගන්නත් හැකියාව තියෙනවා. එහෙමනම් දැන් අපිට පෙන්වන්න තියෙන්නේ මේ නිවසේ ඕපන් පෑන්ට්‍රි එක. ඉතින් ඒකත් වෙනස්ම ඩිසයින් එකකට තමයි හැඩ වැඩ වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා gold and silver color එකක් තමයි පෑන්ට්‍රි එකේ තියෙන්නේ. ඉතින් මේ වගේ gold finish එකක් තියෙනවා සහ ටිකක් දැකලා නැති විදිහේ wall tile එකක් තමයි ඔයගලන්ට ලබා දීලා තියෙන්නේ. ඒ වගේම මේ පැත්තෙන් ඔයගලන්ට bar area එකක් තියෙනවා. ඉතින් මේ වෙනකොට wine glass place කරලා ඔයගලන්ට bar chairs දෙකක් ලබා දීලා තියෙනවා. ग्रेनाइट टॉप एक मे पेन तीन इवे मोगे अवर्ण कुकर्स मेन मे एरिया डिजाइन इलाती मेक तम योगे मेन पैंट्री एरिया यहाँ पे उगलंट तब वेट किचन तीन इतनी मेचर असन गे हदलती कौद मे गे हदलती एम एन होम्स इतनी आप मीट कल एम एन होम्स वीडियो करा इक गुडक कटी बल्ल तिप इतनी आप गुडक अनेम एन होम्स अं कंस्ट्रक्षन तमें मेनमे लसन निवस हदलती मोगल कमतीना मेमे लसन गया हदाग मम्मी तेना पल्ले दिख रहा कंटाक्ट नंबर कदलतीना यह कंटाक्ट नंबर कथा कल उन्न संबंध कॉल हेकिवती ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ ඔෆිස් එක පිහිටලා තියෙන්නේ නාවල ඒරියා එකේ. ඉතින් නාවලට ගිහිල්ලත් ඔයාලට මේ කම්පැනි එකේ කට්ටියව හම්බෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ හිතේ තියෙන ප්ලෑන් එකකට මේ වගේ ලස්සන ගයක් හදාගන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගලන්ට පුළුවන් MN Homes කම්පැනි එකේ ඒගොල්ලන්ගේ ක්වොලිෆයිඩ් ස්ටාෆ් එකක් ඉන්නවනේ. ඒගොල්ලන්ට අනුව මේ වගේ ලස්සන ප්ලෑන් එකක් හදලා මුල් ගල තියෙන තැනේ ඉඳන්ම ඉන්ටීරියර් කරන මේ හැම දෙයක්ම එයාලගේ අතින්ම කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට කරන්න තියෙන්නේ මම මෙතන දිගටම කන්ටැක්ට් නම්බර් එකක් දැම්මන්නේ MN Homes වෙතින්. ඒගොල්ලන්ගේ කන්ටැක්ට් නම්බර් එකට ඉක්මනටම කෝල් එකක් දෙන එක. අපි මේ කතා කරන නිවසේ මේන් බෙඩ්රූම්ස් පහක් තියෙනවා. ඉතින් ඊට අමතරව ඩ්‍රයිවර්ස් රූම් වගේම මේන්ස් රූම් එකක් තියෙනවා. ඉතින් මේ ඉන්න ෆ්ලෝර් එකේ කාමර දෙකක් තියෙනවා. ඒකෙන් එක බෙඩ්රූම් එකක් තමයි ඔයාලා මෙන්න මේ දකින්නේ. ඉතින් මේ බෙඩ්රූම් එක වගේම ඔයාලා මේ පැත්තට ගියාට පස්සේ ඕගලන්ට තවත් එක බෙඩ්රූම් එකක් තියෙනවා. ඉතින් මේ බෙඩ්රූම් එකට ආවම ඕගලන්ට මේ වගේ තමයි තියෙන්නේ. මේ වගේ ස්ලයිඩින් ඕගලන්ට දාලා තියෙනවා. ඒ වගේම විශේෂත්වය තමයි මේ නිවස පුරාම ලස්සන වෝල් ස්ටිකර්ස් තියෙනවා. ඉතින් මේ කාමරේට තියෙන වෝල් ස්ටිකර් එක ඕගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕගලන්ට මේ පැත්ත බැලුවොත් AC එකක් වගේම වෝල් එකට TV එකක් ෆික්ස් කරලා තියෙනවා. මේ වෙද්දී අපි මේ පල්ලෙහා තට්ටුවේ ලස්සන ඔයගලන්ට පෙන්නල ඉවරයි. ඉතින් අපිට තව ඉතුරු වෙලා තියෙන්නේ උඩ තට්ටුවට යන්න. ඉතින් උඩ තට්ටුවට යන්න කලින් මේ පැත්ත ඔයගලන්ට පෙන්නුවොත් මෙතනත් ඔයගලන්ට පොඩි ස්පේස් එකක් තියෙනවා. ඉතින් පඩි පෙළ යට තියෙන ස්පේස් එක මේ විදිහට කපට්ස් ගහලා එතන යූස් කරලා තියෙනවා. උඩට යන්න තියෙන පඩි පෙළ ග්‍රැනයිට් වලින් තමයි නිමා වෙලා තියෙන්නේ. එහෙමනම් තට්ටු තුනක් තියෙන මේ ගෙදර පළවෙනි තට්ටුව බැලුවා. ඉතුරු තට්ටු දෙකේ ලස්සන දැන් අපි බලමු. එහෙනම් නිවසේ ෆස්ට් ෆ්ලෝ එකේ ලස්සන පෙන්වන්න තමයි මම දැන් ඔයාලව එක්කගෙන ආවේ. ඉතින් ඔයගලන්ට පේනවා මේ පැත්තේ ග්ලාස් එකක් ප්ලේස් වෙලා තියෙනවා. ඒ ග්ලාස් එක හින්දා නිවසේ මේ තට්ටුවට හොඳට එළිය එන්න, ඒ කියන්නේ හිරු එළිය ලබා දෙන විදිහට තමයි මෙතන ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් පල්ලෙහැදී මම ඔයගලන්ට සුවිශේෂ දෙයක් පෙන්වන්නේ මේ නිවස ට්‍රිපල් හයිට් ස්පේස් එකක් තියෙන තැනක් කියලා. ඉතින් අපි මේ ෆ්ලෝ එකට ආවා මේ ඉඩකඩ ඔයගලන්ට හොඳට බලා ගන්න පුළුවන්. නිවසේ පල්ලෙහා තට්ටුව වගේම ඔයගලන්ට මේන් එන්ට්‍රන්ස් එකත් මෙතනටම පේනවා. ඒ වගේම මම අර කිව්ව ලස්සන චැන්ලිය එක මෙතන තමයි ඩිසයින් වෙලා තියෙන්නේ. මේ නිවසේ මම දැකපු සුවිශේෂී දේවල් කිහිපයක් තමයි මේ තියෙන ලයිටින් සිස්ටම් එක. ඉතින් මේ පැත්ත බැලුවොත් ඕගලන්ට පේනවා ඉම්පෝර්ටඩ් ක්‍රිස්ටල් ලයිට් එකකින් තමයි මේ තට්ටුව ඩිසයින් වෙලා තියෙන්නේ. අපි අර කලින් දැකපු විදිහටම ස්ටෙප්ස් ලයිට් වලින් ඕගලන්ට වෝල් එකේ තියෙනවා. ඉතින් අපි පල්ලෙහා තට්ටුවේ දැක්කේ ක්‍රිස්ටල් ටයිල් එකක්. හැබැයි මේ ෆ්ලෝ එකේ ඕගලන්ට තියෙන්නේ මාබල් ටයිල් එකක්. අපි දැන් ඉන්නේ ලිවින් ඒරියා එකේ. ඉතින් ලිවින් ඒරියා එකේ මේ පැත්තට ආවම ඔයගලන්ට ටීවී ලොබි එක ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් මේ වෙනකොටත් ඔයගලන්ට පේනවා ගොඩක් වයිඩ් ටීවී එකක් මේ වෙද්දිත් වෝල් එකට මවුන්ට් කරලා තියෙනවා. ඒ වගේම ඔයගලන්ට ෆ්ලෝරල් ඩිසයින් එකකින් නිමා වෙච්ච මේ වගේ වෝල් ස්ටිකර් එකක් ලබා දීලා තියෙනවා.
මේ ගෙදර කාමර පහක් තියෙනවා පල්ලෙහා අපි කාමර දෙකක් දැක්කා. ඔකලන්ට පේනවා මේ කාමරේ ඉඩකඩ ගොඩාක් තියෙනවා. ඉතින් හොඳ ස්පේස් එකක් ඇතුව මේ කාමරේ ඔයගලන්ට තියෙනවා. ඒ වගේම තවත් සුවිශේෂී දෙයක් තමයි මේකේ වෝල් එක. අපි අර කලින් ඩයිනින් ඒරියා එකේ දැකපු විදිහටම තමයි මේ මාස්ටර් බෙඩ්රූම් එකෙත් වෝල් එක මේ වගේ ටයිල් ෆිනිෂ් එකක් ඔයගලන්ට ලබා දීලා තියෙන්නේ. මේ පැත්තේ තමයි මාස්ටර් බෙඩ්රූම් එකට තියෙන ඇටච් වොෂ්රූම් එක තියෙන්නේ. මේ සුදු පාටෙන් සහ කළු පාටෙන් තමයි මේකේනම් ටයිල් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඒ වගේම ෂවර් ඒරියා එක සහ හොට් ටොට් එක මේ පැත්තෙන් තමයි ප්ලේස් වෙලා තියෙන්නේ. මේ කාමරයට තව සුවිශේෂී දෙයක් තමයි ඕගලන්ට මෙතනින් බල්කනි ඒරියා එකට එන්ටර් වෙන්න හැකියාව තියෙනවා. මේ විදිහට මේ ස්ලයිඩින් ඩෝ එකෙන් ඕගලන්ට මේ බල්කනි එකට එන්ටර් වෙන්න පුළුවන්. ඉතින් මෙතනට ආවම ඕගලන්ට ෆ්‍රන්ට් ගාර්ඩන් ඒරියා එක පේනවා. මේන් ඩෝ එක වගේම ගෙදර ඕගලන්ට වටපිට නේබර්හුඩ් එකත් මෙතන දැම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපේ මාස්ටර් බෙඩ්රූම් එකේ ඉඳන් මේ බල්කනි එකට ඇක්සස් උනේ. හැබැයි අපි හිටපු ලිවින් ඒරියා එක ඉඳන් ඔන්න ඔය ඩෝ එකනොත් ඔයගලන්ට මේ බල්කනි එකට කෙලින්ම එන්ට වෙන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වෙනකොට කාමර තුනක් දැකලා ඉවරයි. දැන් ඉතුරු වෙලා තියෙන්නේ කාමර දෙකක් පෙන්න. මේ පැත්තේ තියෙන දූගේ කාමරේ, මේ පැත්තේ තියෙන පුතාගේ කාමරේ. එහෙමනම් මම ඔයගලන් ඉස්සෙල්ලාම එක්ක යන්නම් පුතාගේ කාමරේ පෙන්න. මිල් පාටින් ඩිසයින් වෙලා තියෙන මේ කාමරේ පුතාගේ කාමරේ. ඉතින් අපි අර දකින සුවිශේෂී වෝල් ස්ටිකර්ස් මේකේ නිල් පාටින් තමයි හැඩවැඩ වෙලා තියෙන්නේ. මේ පැත්තනොත් ඕගලන්ට චූටි බල්කනි ඒරියා එකක් තියෙනවා. අපි අර කලින් හිටපු ස්විමින් පූල් එක පේන පැත්තට. ඒ වගේම තමයි මේ කාමරේට තියෙන ඇටච් වොෂ්රූම් එක ඔයාලා මෙන්න මේ දකින්නේ. ඉතින් ඒකේ ටයිල් එකත් නැචරල් ලුක් එකක් යන විදිහට සුදු පාටින් සහ වෝල් ටයිල් එකක් තමයි නිමා වෙලා තියෙන්නේ. එහෙමනම් මේ වෙනකොට මම ඕගල්ලන්ට මේ නිවසේ කාමර හතරක් පෙන්වලා ඉවරයි. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ චූටි දුවගේ කාමරය ඕගල්ලන්ට පෙන්වන්න විතරයි. පුරුබුබුටි කෙල්ලෙක්ට ජීවත් වෙන්න ලස්සන රෝස පාට කාමරයකට තමයි අපි දැන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඕගල්ලන්ට වෝල් ආර්ට් එක මේකේ වෝල් ස්ටික් එක රෝස පාටින් තමයි තියෙන්නේ. ඒ වගේම මේකෙත් අට ෂොෂ්රූම් එකක් තියෙනවා. ඒ වොෂ්රූම් එකත් නැචරල් තීම් එකකට තමයි ඩිසයින් වෙලා තියෙන්නේ. සෑන්ඩ් ෆ්ලූක් එකක් තියෙන තීම් එකකින් තමයි තියෙන්නේ. බ්‍රවුනිෂ් කලර් එකක් තමයි මේකේ තීම් කලර් එක විදිහට තියෙන්නේ. ඉතින් මේ කාමර වලට හොඳට හුලඟ එනවා. මොකද මේ වටේම ගස් කොළන් තියෙනවා. හොඳට එළිය එන්න, හොඳට වෙන්ටිලේෂන් එන්න තමයි මේ නිවස ඔයගලන්ට ඩිසයින් වෙලා තියෙන්නේ. එහෙමනම් දැන් අපි තට්ටු දෙකක් බලලා ඉවරයි. මම මුලින් දැන් කිව්වා වගේ MN Homes and Constructions වෙතින් තමයි මේ ලස්සන නිවස හදලා තියෙන්නේ. ඕගලන්ටත් පුළුවන් පල්ලෙහා තියෙන කන්ටැක්ට් නම්බර් එකට ඉක්මනටම කෝල් එකක් දීලා ඕන සම්බන්ධ කරගෙන මේ වගේ ලස්සන ගේක වාසනාවන්ත හිමිකාරයා වෙන්න. තා බලන්න තියෙන එක තට්ටුවේ නේද? ඉක්මනටම යහ එකත් බලන්න. ඉතින් දැන් තුන්වෙනි තට්ටුවේ කාමර නැහැ. මේක ඒගොල්ලෝ ඔෆිස් ඒරියා එක විදිහට තමයි යූස් කරන්නේ. ඉතින් ඔයගලන්ගේ කස්ටමර් කෙනෙක් ආවොත් මේ ලොබි ඒරියා එකේ ඔයගලන්ට වාඩි වෙලා ඉන්න arrange කරන්න පුළුවන්. ඒ වගේම මේ පැත්ත තමයි ඔෆිස් රූම් එක. ඉතින් ඔෆිස් රූම් එකත් හරි ලස්සනට ඩිසයින් වෙලා තියෙනවා. ඔෆිස් ටේබල් එක මේ පැත්තෙන් තියෙනවා. ඒ වගේම සුවිශේෂී දේවල් කිහිපයක් මෙන්න මෙතන තියෙනවා. ඉතින් අපේ පිරිමි පාර්ශවයේ ආස දේවල් තමයි මේ කබඩ්ස් පුරවලා තියෙන්නේ. ඒ වගේම මේ නිවසේ හිමිකරුගේ ලස්සන වොච් කලෙක්ෂන් එකක්, වැලියුබල් වොච් කලෙක්ෂන් එකක් ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. වැඩ කරනා වගේම තමයි ශාරීරික සුවතාවය ගැන හිතන්නත් එපා. ඒ වෙනුවෙන් ඔයගලන්ට ඕපන් ජිම් එකක් මෙතන තියෙනවා. ඉතින් ජිම් ඉක්විප්මන්ට්ස් කිහිපයකින් තමයි මෙතන ඩිසයින් වෙලා තියෙන්නේ. ඉත අමතරව හවස් වරුවක නිදහසේ ඉන්න ඕගලන්ට මෙතන එහා පැත්තෙන් පුංචි ටේබල් එකක් ප්ලේස් වෙලා පොඩි ටෙරස් එකක් තියෙනවා. ඉතින් මෙතනත් ඕගලන්ට හවස් වරුව ගත කරන්න හැකියාව තියෙනවා. එහෙමනම් දැන් නම් මම ඕගලන්ට නිවසේ විස්තර ටික ඔක්කොම සමරයිස් කරලා ඉවරයි. ඉතින් අපි අද ඉන්නේ රාජගිරියේ
හාමර පහකින් තමයි මේ ලස්සන නිවස ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් විශේෂත්වය තමයි මේ නිවස ඔයගලන්ට මිලදී ගන්න බෑ. තරහ වෙන්න එපා මේ ගෙදර විකුණන්නේ නැහැ. ඉතින් මේ ගෙදර විකුණන්නේ නැති වුණාට මේ වගේ ලස්සන ගයක් ඔයගලන්ට පුළුවන් ඔයාලටම කියලා හදාගන්න. ඒ වෙනුවෙන් තමයි මම මෙතන පල්ලෙහා MN Homes and Constructions Company ని කන්ටැක්ට් නම්බර් එක දැම්මේ. ඔයගලගේ හිතේ තියෙන සිහින නිවහන මේ වගේ ලස්සනට හදාගන්න යාළුවා ඔයාලට උදව් කරනවා. ඉතින් ඔයාලගේ plan එකකට එහෙම නැත්නම් ඔයාලගේ plan එකකට මේ වගේ ලස්සන elegant ඒ වගේම ශක්තිමත් ගයක් හොඳම අමුද්‍රව්‍ය පාවිච්චි කරලා හොඳ නිමාවකින් යුතු ගයක් හදාගන්න ඔයාලට පුළුවන් ඉක්මනටම MN Homes and Constructions Company එකට ඉක්මනටම call එකක් දෙන්න. ඉතින් ඔයාලට තිකන ගන්න මේ වගේ ලස්සන ගයක් තියනවා නම් කැමති නම් ලක්ෂර ශ්‍රී ලංකා අපිට කියලා වීඩියෝ එකක් කරගන්න ඔයාලට පුළුවන් පල්හැදින කන්ටැක්ට් නම්බර් එක හරහා ඉක්මනටම අපිව සම්බන්ධ කරගන්න. අපි ඇවිල්ලා මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරලා ඔයාලගේ නිවස හදාගන්න විකුණ ගන්න උදව් කරනවා. එහෙමනම් අපේ වීඩියෝස් subscribe කරලා bell button එක click කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට පුළුවන් අපිට support කරන්න. තවත් මේ වගේ ලස්සන නිවසක් කරගෙන ඔයාලව හම්බෙන්න ඉක්මනටම එන්න. එතකන් ඔයාල හැමෝටම සුබ දවසක්.